अद आप ओयालट अरगिना बाबी ड्रीमटोपिया फेस्टिवल ऑफ पण चित्रपटियाय इतिन अदापी चेल्सीगेन कथा किहिपयक अहमु ए वेनुवेन अपिट बाबी हा चेल्सी समगिन लॉलीपॉप गस देदुन मुहुद कथा करन सतुन कथा करन गल दिलिसन गस तीन पेनिरस लोकयक विते यन्नट सिदु वेनवा ए संदहा पियासर करन नौकावक नगिला देदुनु मार्गे दिगे सुरंगना लोके वेत पिविसेन्नटई अपि मे सूदानम वेन्ने मुलिन्म ओन् अपिव केंदवागेन यन्ने मैनिक उत्सवयक पवैत्वीमट नियमित मालिगावक वेतई एहिदी हेम केनेक्टम मैनिक वलिन सरसू लस्सन एंदुमक अंदिन्नट सिदु वेनवा इन्पसु सूर्यालोके बेस यन संध्यावे हेम केनेक्केम मैनिक वल आलोक कदंब एकट एक्कर मालिगाव आलोकमत् किरीमट सिदु वेनवा इतिन ए संदहा अवश्य मैनिक निष्पादन यंत्रे कटियुतु भारव सिटिन सफट උත්සවයට පෙර පිරිසිදු කිරීමේ කටයුතුද පැවරී තිබුණා. ඒ නිසා එයට උපකාරයක් ලෙස මැණික් යන්ත්‍රයේ කටයුතු කර දෙන්නට චෙල්සි බාරගත්තා. ඉන්නනතරව ඔවුන් එතනින් පිට වී ගියත් නේටෝ කුමාරයා ඔවුන්ගේ කතාවට හොරෙන් සවන් දී සිටියා. පසුව සෆර් හමුවීමට ගිය නේටෝ කුමාරයා ඇයට පැවසුවේ Taman ළඟ විශාලම මැණික් නිපදවීමේ යන්ත්‍රය ඇති බවයි. ඒ ඉන්නනතරව ඔහු සමගින් එම යන්ත්‍රය පරීක්ෂා කිරීමට ගිය සෆර්ට වැටහුණේ එම යන්ත්‍රයෙන් වරකට එක් මැණිකක් පමණක් නිපදවීමට හැකි බවයි. එහෙත් එම යන්ත්‍රයේ වේගවත් බවත් එයින් විශාලම මැණික නිපදවීමට හැකි බවත් නේටෝ කුමාරයා සෆර් සමගින් පැවසුවා. මේ මොහොතේ බාබි හා චෙල්සි राजधानी मैनिक निपदवन यंत्र असलट गिया एत एक क्रियात्मक करण आकार ओन देन सिटी है ए बेवीन नितन सिटी चेली बोले वेनी सतुन गिन ए पिली बंदव ओन विमसू विट ओन एक तुवी कोडियक हेडयक निरूपने करान टूना नमुत ओन गे इंगिय बाबिट सह चेल सिट वेट हुने नह इन पस ओन पिरमीडिय के हेडयक निरूपने कर पेन्वान टूना එහිදී ඔවුන් පවසන්නේ ස්විචයක් පිළිබඳව බව චෙල්සිට වැටුණත් ඇයට ඒ සොයා ගැනීමට නොහැකි වුණා. ඒ විට බාබී හා චෙල්සිගේ සුරතල් බලු පැටියා ඔවුන්ට උදව් කළා. යන්ත්‍රයේ මැදට නැගුණු බලු පැටියා යන්ත්‍රය ක්‍රියාත්මක කරන්නට උනේ ඒ අනුවයි. ඒ අතරතුර නේටෝ කුමාරයා සෆර්ගේ උදව් ඇතිව විශාලම මැණික නිර්මාණය කරන්නට උත්සාහ කරමින් සිටියා. එසේම බාබී හා චෙල්සිද මැණික් නිපදවමින් සිටි අතර एक परम यंत्रेन विशाल शब्द नगिन्नट उना बाबी गे मैजिक बलेन ए साकस्करण लेस चेल्सी बाबिट पवसुवत ए निवरदिव किरीमट बाबिट हकीउने नह नमुत मे अतर तुर यंत्रेन विशाल दुमक पिट वेन्नट गत्त अतर ओउन सिटिन तन संपूर्णेन्म वेसी यन्नट मोहतकट पेर चेल्सी यंत्रे पालने करन्नट समत् उना एहेत बाबी गे मैजिक वलिन චෙල්සිට පියාපත් හිමි වී තිබුණා. මේ වන විට යන්ත්‍රය තුලින් වේගයෙන් මැණික් නිපද වෙමින් පිටතට පැමිණීම නිසා බාබි සහ චෙල්සි සතුටටපත් වී සිටියා. නමුත් මොහොතකට පසුව ඔවුන්ට දකින්නට ලැබුණේ ඒවා මැණික් නොවන වෙනත් පාෂාණ වර්ගයක් බවයි. නැවතත් බාබිගේ මැජික් බලය භාවිතා කර ඒ නිවැරදි කිරීමට උත්සාහ කළත් ඉවර චෙල්සිට ලැබුණු මැජික් පියාපත් අහිමි වී ගියා. මැණික් නිපද වීමට නොහැකි වුණහොත් මැණික් උත්සවය අවලංගු කිරීමට වෙන බැවින් බාබි කනගාටුවට පත් වුණා. මේ අතරේ නේටෝ කුමාරයාගේ යන්ත්‍රයෙන් විශාල මැණිකක් නිර්මාණය කර තිබුණා. හිරු බැස යමින් තිබුණු අතර සෆර් බාබි හා චෙල්සි හමු වීමට ගියේ ඔවුන් මැණික් නිර්මාණය කර ඇත්තයි බැලීමටයි. ඒ වන විට මැණික් වෙනුවට යන්ත්‍රයෙන් වෙනත් පාෂාණයක් නිර්මාණය වීම නිසා ප්‍රශ්නයකට මුහුණ දී සිටි බාබි හා චෙල්සි යන්ත්‍රය පසුපසට ධාවනය කරන්නට උණු අතර පාෂාණ හැම තැනකම ඉසිරෙන්නට වුණා. එහිදී විසිවි යන පාෂාණ ඔවුන්ගේ සිරුරේ වැදින විට ඒන් ආරක්ෂා වීමට බාබි කළ මැජික් සාර්ථක වුණා. මේ මොහොතේ ඔවුන් අසලට පැමිණි සෆර් කලබලයට පත් උනේ සිදුවන දේ සිතා ගැනීමට නොහැකිවයි. ඉන් අනතුරුව සෆර් විසින් ඉක්මනින්ම යන්ත්‍රය ධාවනය වීම නවත්වන්නට වුණා. එම අවස්ථාවේදී බාබි හා චෙල්සි විසින් සෆර්ට කනගාටුව ප්‍රකාශ කරන්නට උනේ ඔවුන්ට බලාපොරොත්තු වුණු පරිදි මැණික් නිර්මාණය කිරීමට නොහැකි වීම පිළිබඳවයි. නමුත් එහිදීම පාෂාණයක් අතටගෙන විවර කර පෙන්වූ සෆර් ඔවුන්ට පැවසුවේ ඔවුන් අදාළ කාර්ය නිවැරදිව ඉටු කර ඇති බවයි. සැබවින් මෙම පාෂාණ ඇතුළේ මැණික් ඇති බව ඔවුන් දුටුවේ එවිටයි. එයින් බාබි සහ චෙල්සි බොහෝ සතුටට පත් වුණා.
එවිට සෆර් පැවසුවේ යමක් දකින අයුරින්ම එහි ඇතුළත තීරණය කළ නොහැකි බවයි. මෙලෙසින් එදින රාත්‍රියේ මැණික් උත්සවය ආරම්භ වුණා. නිවැරදි වේලාව පැමිණෙමින් තිබෙන විට හැම කෙනෙක්ම ඒ සඳහා සූදානම් වී සිටියත් එවිට එතැනට පැමිණි නේටෝ කුමාරයා උඩඟු ලෙසින් පැවසුවේ විශාලම මැණික තමන් සතුව ඇති බැවින් ඒ තමන්ට තනිව කළ හැකි බවයි. නමුත් එහි බර දරාගෙන සිටීමට නොහැකිව ඔහු බිම ඇද වැටුණු අතර ඔහු ළඟ තිබුණු විශාල මැණික කැබලි වලට කැඩී යන්නට වුණා. පසු ඔහු වසලට ගොස් ඔහුට නැගී සිටීමට උපකාර කළ සෆර් නේටෝ කුමාරයාට දෙපැවසුවේ සැබෑ සුන්දරත්වයේ ඇත්තේ යමක අභ්‍යන්තරයේ බවයි. ඉන් අනතුරුව නිවැරදි කාලය ලැබීමත් සමග හැම කෙනෙක්ම එකතු වී රාජධානියේ විශාලම මැණිකට ඔවුන් ළඟ තිබුණු මැණික්වල ආලෝක කදම්බයන් එල්ල කරන්නට වුණා. එයින් රාජධානියේ ප්‍රධාන මැණික දීප්තියෙන් බබලවන්නට ඔවුන්ට හැකි වුණා. දැන් අපි බාබි හා චෙල්සි විසින් රාජධානියේ හස්තියාගේ ඔටුන්න සොයා දුන් කතාව බලමු. චෙල්සි ජෙලි බෝල සතුන් හා බලු පැටියා සමගින් පැණි රස ගංගාවේ නෞකාව පැදෙන විටත් බාබි විසින් හස්ති රාජයාගේ ඔටුන්න සොයා දීමට උත්සාහ කළේ ඇගේ මායා යෂ්ටි බලයෙනුයි. නමුත් එය සාර්ථක නොවුණු අතර බාබිගේ මැජික් යෂ්ටියද අස්ථානගත වෙන්නට වුණා. පසුව ඔවුන්ට එය සොයා ගැනීමට සිදුවුණු අතර නේටෝ කුමාරයාද පැමිණියේ ඔවුන්ට මැජික් යෂ්ටිය සොයා ගන්නට උදව් කිරීමටයි. ජෙලි බෝල සතුන් මඟ පෙන්වන්නට වුණු බැවින් හස්ති රාජයාගේ පිටේ නැගී ඔවුන් මැජික් යෂ්ටිය සොයා ගියා. එහිදී බාබි හා චෙල්සිගේ සුරතල් බලුපැටියාව ඔවුන්ට හමු වුණු අතර බලුපැටියා අසල තිබී බාබිගේ මැජික් යෂ්ටියද සොයා ගන්නට ලැබුණා. එහිදී නේටෝ කුමාරයා මැජික් යෂ්ටිය රැගෙන පැන යාමට සූදානම් වීමේදී හස්ති රාජයා ඔහුව වළක්වන්නට වුණා. බලුපැටියා කෙවිතක් යයි සිතා මැජික් යෂ්ටිය ළඟ තබාගෙන සිටි බැවින් බාබි බලුපැටියාට කෙවිතක් මවා දුන්නා. ඉන්පසු ජෙලි බෝල සතුන් විසින් හස්ති රාජයාගේ ඔටුන්නද සොයා දෙනු ලැබුවා. දැන් අපි චෙල්සිගේ ඊළඟ කතාවට යමු. බාබි හා චෙල්සි පැණි රස වැස්සකට තෙමෙමින් රස කැවිලි පිටණියක් වෙත පියඹා ගියා. එහිදී ඔවුන්ට ලස්සන යුනිකෝන්ලා වගේ කොමඩු යාළුවන්ද හමු වුණා. ඒ වගේම ස්ට්‍රෝබෙරි වලසුන්ද ඔවුන්ට මුණ ගැසුණා. ඒ යුනිකෝන්ලාගේ නිවස වෙත ගිය මොහොතේදී යුනිකෝන්ලාගේ නිවසේ කිසිවෙකුත් ජීවත් නොවන බව සිතා ස්ට්‍රෝබෙරි වලසුන් විසින් යුනිකෝන්ලාගේ පැණි රස නිවසෙන් වැඩි ප්‍රමාණයක් කාදමා තිබුණා. අවසානයේ කඩා වැටෙන්නට වුණා. පසු ස්ට්‍රෝබෙරි වලසුන් අනෙක් අය සමග එකතු වී යුනිකෝන්ලාට අලුතින් ගෙයක් නිර්මාණය කර දීමට කැමති වුණා. එවිට එතැනටද කොහෙදෝ සිට නේටෝ කුමාරයා පැමිණියා. ඒ උදව් කිරීමට බව පවසමිනුයි. ඉන් අනතුරුව හැම කෙනෙක්ම එක්කී යුනිකෝන්ලාට අලුත් නිවසක් නිර්මාණය කිරීම ආරම්භ කළා. ඒ චොක්ලට් අයිස්ක්‍රීම් හා තවත් බොහෝ පැණි රස ආහාරවලිනුයි. අවසානයේ උන් යුනිකෝන්ලාට තිබුණු නිවසටත් වඩා ලස්සන නිවසක් නිර්මාණය කර දුන්නා. එහෙත් එම නිවස දිය වී යන්නට උනේ ඔවුන්ගේ මහන්සි අපතේ හරිමිනුයි. එහිදී කපටි නේටෝ කුමාරයා උත්සාහ කළේ ඔහුගේ අපතේ යන දේවල් එකතු කර නිවසක් තනා දී ඊට අය කර ගැනීමටයි. එහෙත් කිසිවෙකුත් ඊට එකඟ නොවුණු අතර පසුව උන් එකතු වී යුනිකෝන්ලාගේ පැණි රස නිවස මෙන්ම නිවසක් නැවතත් නිර්මාණය කර දෙන්නට සමත් වුණා. දැන් අපි චෙල්සිගේ අන්තිම කතාවට යමු. ඒ සඳහා අපිට බාබි හා චෙල්සි සමගින් ස්වීට් ෆිල් වෙත යන්නට සිදු වෙනවා. නේටෝ කුමාරයා විශාල චොක්ලට් නිධානයක් සොයාගෙන තිබෙන බව එහිදී බාබිට සහ චෙල්සිට දැනගන්න ලැබුණා. එබැවින් ඔහු තමන් ගැන ආඩම්බරයෙන් සිටියත් ඔහු ඒ සැමරීමට ගොස් ඔහුගේ විශාල ලෙමනේඩ් යන්ත්‍රය පුපුරා යාම නිසා ඔහුට ලැජ්ජාවට පත් වීමට සිදු වුණා. ඒ නිසා සැඟවී සිටින නේටෝ කුමාරයා සැනසීමට චෙල්සි උත්සාහ කළා. ඒත් ඔහු ඇව මඟ හරින්නට වුණා. පසුව හැම කෙනෙක්ම එකතු වී අලුතින් ලෙමනේඩ් යන්ත්‍රය නිර්මාණය කරදී නේටෝ කුමාරයාව සතුටට පත් කළා. ඔන්න ඉතින් ඔය විදිහට චෙල්සිගේ කතන්දර හතරම අවසාන වුණා. ළඟදීම නැවතත් අලුත් චිත්‍රපටයක් සමගින් හමු වෙමු. මේ චිත්‍රපටය පිළිබඳව ඔබේ අදහස පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම තවත් ලස්සන චිත්‍රපටි ඔබ වෙත ගෙන ආ සැනින් බලන්න අපගේ Movie World channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න.